විශේෂයෙන් forex trader කෙනෙක් දැනන් ඉන්න ඕනේ වැදගත්ම ඉන්ඩිකේටර් එකක් ගැන තමයි මේකෙදි කතා කරන්නේ. ඒකට අනිවාර්යෙන් මේක ගැන forex trader කෙනෙක් නම් දැනන් ඉන්න ඕනේ. එතකොට මේ ඉන්ඩිකේටර් එකේ නම තමයි ඔයගලට මුලින්ම ට්‍රේඩින් view එකට ගිහිල්ලා ඔයගලන්ට මේ ඉන්ඩිකේටර් එක ෆ්‍රී ගන්න පුළුවන්. ඉන්ඩිකේටර් එක මෙන්න මෙතනින් සර්ච් කරගන්න පුළුවන් ඔයගලන්ට. මම සර්ච් කරලා අරගෙනයි තියෙන්නේ. ඉන්ඩිකේටර් එකේ නම තමයි Asian Session Range කියන ඉන්ඩිකේටර් එක. හරියට ස්පෙලිංස් බලලා ටයිප් කරන්න. මොකද Asian Session කියලා ගහුවාම ගොඩාක් ඉන්ඩිකේටර්ස් වර්ග එනවා. නමුත් මේ ඉන්ඩිකේටර් එක තමයි ටිකක් වැදගත් ඉන්ඩිකේටර් එක වෙන්නේ සහ මේක යූසර් ෆ්‍රෙන්ඩ්ලි. ඔයගලන්ට ලංකාවේ ඉන්න අපිටත් මේක හරි පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් හොඳ ඉන්ඩිකේටර් එකක්. හරි. එතකොට Asian Session Range කියන ඉන්ඩිකේටර් එක ඔයගොල්ලෝ ඒක දැම්මහම මේ වගේ තමයි ඒගොල්ලන්ට මේ උඩින් වැටෙනවා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා ට්‍රේඩින් view පාවිච්චි කරන ඕනම කෙනෙක් ඉන්ඩිකේටර් එකක් ප්ලේස් කරගත්තාම ඒක උඩ පෙන්නනවා. හරිද? ඉන්ඩිකේටර් එක පෙන්වනවා. එතකොට මගේ එක ඉන්ඩිකේටර් එකයි දාලා තියෙන්නේ. කොහොමත් මම ඉන්ඩිකේටර්ස් වලින් ට්‍රේඩ් කරන කෙනෙක් නෙමෙයි. මේ ඉන්ඩිකේටර් එක දාගෙන තියෙන විශේෂ හේතුවක් නිසා. ඔයගලන්ට ඒක තේරෙයි ඇයි කියලා. හරි, මුලින්ම මම ඉන්ඩිකේටර් එකේ settings වලට යනවා. බලන්න පුළුවන් ඉන්ඩිකේටර් එකේ මෙතන තියෙන මේ settings icon එක ක්ලික් කරලා settings වලට යන්න. ඒතර settings වලට ගියාම ඔයාලට පේනවද ඒකේ sub categories තියෙනවා තුනක් input, style සහ visibility කියලා. ඒකේ ඉන්පුට්ස් වලට ගියොත් එහෙම ඔයගලන්ට තියෙන කිසිම දෙයක් මෙතන වෙනස් කරන්න යන්න එපා. ඉන්පුට්ස් වල තියෙන මේක සම්පූර්ණයෙන්ම ඩිෆෝල්ට් කියන්නේ. කිසිම දෙයක් වෙනස් කරන්න යන්න එපා. හරි, ස්ටයිල් එක ගත්තාම ස්ටයිල් එකේදී ඔයගලන්ට මේක ඉන්ඩිකේටර් එකෙන් ඇත්තටම කරෙන්නේ මොකක්ද කියලා දැන් මම මෙතනදි කියන්නම්. ඉන්ඩිකේටර් එකේදී වෙන්නේ ඔයගලන් දන්නවා forex trade කරන අය ඒෂියන් සෙෂන් එක, ලන්ඩන් සෙෂන් එක සහ නිව්යෝර්ක් සෙෂන් එක වෙන් කරලා අඳුරගන්න එක අතිශය වැදගත්. මොකද සමහර අය ඉන්නවා ලන්ඩන් විතරක් සෙෂන් එක, ලන්ඩන් සෙෂන් එකේ විතරක් ට්‍රේඩ් කරන අය, සමහර අය ඉන්නවා නිව්යෝර්ක් එක විතරක් ට්‍රේඩ් කරන අය. එතකොට ඒෂියන් එක ස්කිප් කරන අය ඉන්නවා. එතකොට අනිවාර්යෙන් අපි දැනන් ඉන්න ඕනේ ලංකාවේ වෙලාවෙන් ඒෂියන් සෙෂන් එක ඉවර වෙන්නේ කීයටද, ලන්ඩන් එක පටන් ගන්න කීයටද, විශේෂයෙන් නිව්යෝර්ක් එක පටන් ගන්නේ කීයටද කියන ඒවා අනිවාර්යෙන් දැනන් ඉන්න ඕනේ. ඒ නිසා ඒ ටයිම්ස් අපිට කටපාඩම් කරගන්න දෙයක් නැහැ. අපිට මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරලා පුළුවන් ඒ ටයිම්ස් හරියට ඕගලන්ට දැනගන්න. එතකොට මම ඉන්ඩිකේටර් එකේ බලන්න මේකේ ස්ටයිල්ස් වල මම මේ හැම එකක්ම ටික් කරලා තියෙනවා. ඊට පස්සේ මම මේක හැබැයි ඒෂියන්, ලන්ඩන්, නිව්යෝර්ක් වෙනකම් බෑග්ග්‍රවුන්ඩ් කලර්ස් ටික ටික් කරලා තියෙනවා. මම ඒකේ ඒෂියන් රේන්ජ් කලර් කියන එක විතරයි ෆිල් කරලා තියෙන්නේ දැනට. ඒ ෆිල් කරලා තියෙන නිසා තමයි ඔයගලන්ට පේනවා නම් මේ chart එකේ මෙන්න මේ කොටස ඔයගලන්ට පේනද වර්ණවත් වෙලා තියෙනවා. නැත්නම් රතු පාටින් පෙන්වලා තියෙන්නේ. මේ තියෙන්නේ ඇත්තරම ඒෂියන් සෙෂන් එක. එතකොට ඒෂියන් සෙෂන් එක තමයි ওই විදිහට කලර් වෙලා තියෙන්නේ. ඒක ඉන්ඩිකේටර් එක නිසා වෙච්ච දෙයක්. නැතුව මම ඇඳපු එකක් නෙමෙයි. හරි. ඊට පස්සේ ලන්ඩන් සෙෂන් එකයි නිව්යෝර්ක් එකයි මම ටික් කරගත්තොත් ඔයගලන්ට පේනවද? මේ නිල් පාටින් පාට වෙලා තියෙන්නේ ලන්ඩන් ස්ටේෂන් එක. ඊට පස්සේ බලන්න පේනවාද මේ අලු පාටින් මේ එන්ට්‍රි එකක් තියෙන්නේ ස්ටේෂන් එක ඇතුළෙමයි. ඒකයි එක පැහැදිලි නැත්තේ. මේ අලු පාටින් පාට වෙලා තියෙන්නේ නිව්යෝර්ක් ස්ටේෂන් එක. ඉතින් ඕගලන්ට ස්ටේෂන්ස් වෙන් කරලා අඳුරගන්න මේ ඉන්ඩිකේටර් එක මාර විදියට වැදගත් වෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ ඉන්ඩිකේටර් එක ප්ලේස් කරගන්න. මොකද ඔයගොල්ලෝ දන්නවා forex trade කරන අය අනිවාර්යෙන් ලන්ඩන් වල හරිය නිව්යෝර්ක් කලාව තමයි ට්‍රේඩ් කරන්නේ. ඉතින් ඒකට ගොඩක් වැදගත් වෙනවා. ඒකම ටෙලිග්‍රාම් අපේ ටෙලිග්‍රාම් channel වලට join වෙච්ච නැති අය ඉන්නවා නම් අනිවාර්යෙන් link එක තියෙනවා description එකේ ටෙලිග්‍රාම් channel වලට join වෙන්න සහ mentorship program එක පටන් ගන්නවා. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකට සම්බන්ධ වෙන්න කැමති අය 100% chance එක තියෙන. ඒ නිසා කැමති අයට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ සඳහාත් හරි අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.